ඔයා දන්න ඕනම කෙනෙක්ගේ ඕනම නම්බර් එකක කෝල් හිස්ටරි එක, මැසේජ් හිස්ටරි එක, එහෙමත් නැත්නම් WhatsApp history එක අඩුම තරමේ එයාගේ ෆෝන් එක අල්ලන්නේවත් නැතිව බලා ගන්න ඔයාට ඕනද? එහෙමනම් යන්න Play Store එකට ඩවුන්ලෝඩ් කරගන්න මේ ඇප් එක. දැන් මෙතනට දෙන්න ඔයාට හිස්ටරි එක බලා ගන්න ඕන ෆෝන් නම්බර් එක. ඊට පස්සේ මෙතනට දෙන්න ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක. දැන් මෙතනින් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයාට ඕන ෆෝන් එකේ කෝල් හිස්ටරි එකද, SMS history එකද, නැත්නම් WhatsApp history එකද කියලා. මම මෙතනින් සිලෙක්ට් කරගෙන යන්නේ මේ all history කියන එක. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට PDF එකක් ජෙනරේට් වෙනවා කියලා. ඒ වැඩේ ඉවර වුණාම ඔයාට කරන්න තියෙන්නේ මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරන එක. සල්ලි ඉල්ලනවනේ. හරි, කමක් නෑ, රුපියල් 98යිනේ. ඕක මොකක්ද? ඉතින් එහෙම හිතලා මම මගේ කාඩ් ඩීටේල්ස් ටික මෙතනට දීලා පේමන්ට් එක කරනවා. ඉතින් එතකොට ඔක්කොම හරිද? නෑ, මේක තඩි ස්කෑම් එකක්. ඔයාලට දැනටමත් බලා ගන්න පුළුවන් මේ වෙද්දි Play Store එකේ තියෙන මේ ඇප් එක ලක්ෂ 5කට එහා කට්ටිය ඩවුන්ලෝඩ් කරලා තියෙනවා කියලා. ඉතින් හෙන සයිකෝ සීන් එකේ අනිත් කට්ටියගේ කෝල්ස්, මැසේජස් හිස්ටරි බලන යන කට්ටියගෙන් අඩුම ලක්ෂයක් මේ රුපියල් 98 කියන්නේ මොකක්ද කියලා මේ පේමන්ට් එක කරා කියලා හිතන්නකෝ. ඒ කියන්නේ රුපියල් ලක්ෂ 98ක්. ආසන්න වශයෙන් රුපියල් කෝටියක් මේ ස්කෑමර්ස්ලා එයාලගේ සාක්කුවේ දාගෙන ඉවරයි. හැබැයි අර සල්ලි ගෙවපු කට්ටියට හම්බෙන දෙයක් නන් නැහැ. ඔෆිෂියල් Google Play Store එකේ වුණත් අපිට මෙහෙම ඇප්ස් ඕන තරම් බලා ගන්න පුළුවන්. ඉතින් ඇප් එක Play Store එකේ තිබුණ පළියට ඒක ලෙජිට් ඇප් එකක් වෙන්නේ නැහැ කියන්න හොඳම උදාහරණයක් තමයි මේ. ඉතින් පළවෙනි එක, මේ ගාන පොඩි ගානක් නිසා මේ ගැන Google එකට කවුරුත් කම්ප්ලේන් කරන්න යන්නේ නැහැ. ඉතින් ස්කෑමර්ස්ලා එයාලගේ වැඩේ නිදහසේ කරගෙන යනවා. ඒ වගේම දෙවෙනි එක, අපි ෆලෝ කරලා තිබුණොත් මේ වගේ අප්ඩේට්ස් අපි හැමතිස්සෙම දෙන නිසා ඔයා මොන සීන් එකේ හිටියත් මේ වලින් බේරිලා ඉන්න පුළුවන්.